Chethana's Kitchen YouTube channel එකත් එක්ක තමයි ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ. ඉතින් මම අද හදන්න යන්නේ chocolate cake එකක්. හැබැයි මම ඊට කලින් ඔයගොල්ලන්ට chocolate cake එකක් හදන හැටි කියලා දීලා තියෙනවා. ඒක තමයි අපි normally හරියට හදන විදිය. ඉතින් එහෙම නෙමෙයි අපිට තේ බොන වෙලාවකට හවසකට හදිස්සියේ chocolate cake එකක් කන්න හිතුනොත්, ඒතර බීටර් එකක් නැති එක්කෙනෙක් උනත් ගෙදරක ඉන්න පුළුවන්. ඒ වගේ කෙනෙක්ට blender එකේ ඉක්මනින් short cake එකක් අපි හදාගන්නේ කොහොමද හවස තේ බොන වෙලාවට කන්න. ඉතින් බලමු කොහොමද ඒක blender එකේ හදාගන්නේ කියලා. මේක ඉක්මනින් කන්න පුළුවන් short cake එකක්. අපිට ඒ සඳහා අවශ්‍ය වෙනවා fresh කිරි ග්‍රෑම් 150ක්, ඒ වගේම melted butter ග්‍රෑම් 60ක්, එක බිත්තරයක්, සීනි ග්‍රෑම් 150ක්, පිටි ග්‍රෑම් 80ක්, unsweetened cocoa powder ග්‍රෑම් 50ක්, baking powder තේ හැඳි භාගයක්, ලුණු සුවල්පයක්, vanilla තේ හැන්දක්. ඉතින් අපි බලමු ලේසියෙන් කොහොමද blender එකේ අපි මේ කේක් එක හදාගන්නේ කියලා. blender එකේ නෙමෙයි කේක් එක හදාන්නේ අවන් එකේ. ඒ වුණාට blender එකේ බීටර් එකක් නැතුව කොහොමද ටික දාලා කොහොමද අපි මේක හදන්නේ කියලා බලමු. මෙන්න අපේ blender cup එක. ඉතින් අපි මේකට දැන් අමුද්‍රව්‍ය ටික එකතු කරගන්න කොහොමද කියලා බලමු. මුලින්ම අපි අපේ wet ingredients ටික, ඒ කියන්නේ දියර වර්ග ටික තමයි දාගන්නේ. මුලින්ම මම මගේ fresh කිරි ටික blender cup එකට දාගන්නවා. ඊළඟට අපේ බිත්තරය, බටර් ටික, ඊළඟට අපේ වැනිලා ටික. දැන් අපි wet ingredients ටික ඔක්කොම දාගෙන ඉවරයි. මම ඊළඟට දානවා අපේ සීනි ටික, පිටි ටික, ඒ වගේම ලුණු ටිකයි baking powder ටිකයි. අන්තිමට මම cocoa powder ටික දානවා. හරිම ලේසි. බීටර් එකක් අවශ්‍ය නැහැ. විනාඩි ගාණක් high speed low speed කියලා බීට් කරන්නත් නැහැ. මේ ඔක්කොම ටික එකට දැම්මා. blend එකේ අපි blend කරගත්තා. ඉතින් මම කියන්න ඒක කොහොමද කරන්නේ කියලා. දැන් මේ වගේ blender වේගය එනකොට අපි කරන්ට් එක ඕෆ් කරලා, කරන්ට් එක තේදි මේ වැඩේ කරන්න එපා. චුට්ටක් මේක ආයෙ ඇරලා මේ වගේ ස්පැටියුලා එකේ මේක ඇතුළ පොඩ්ඩක් අපි මේ වටේ තියෙන ඒවා ටික එකතු කරගන්න. එතන හොඳට blend වෙනවා. නැත්නම් මේ වටේ රැඳිලා කේක් පිටි ගතිය කැටි වගේ හිටින්න පුළුවන්. ඒ ඔක්කොම හොඳට එකතු කරලා තව පාරක් අපි මේක හොඳින් blend කරගමු. මේ මිශ්‍රණය හොඳටම blend වෙන්න ඕනේ, කැටි ගතිය නැති වෙන්න. කිසිම වෙලාවකවත් කරන්ට් එක on එකේ තියෙද්දි මේ දේ කරන්න එපා, කලවම් කරන එක. හැමතිස්සෙම ස්විච් එකෙන් කරන්ට් එක ඕෆ් කරලා මේ වැඩේ කරන්න. ඉතින් අපි ආයෙ දැන් තව ටිකක් blend කරගමු. ඉතින් මේ තියෙන්නේ අපි blend කරගත්ත කේක් බැටර් එක. දැන් අපි ට්‍රේ එකට දාගමු මේක. මම අරන් තියෙන්නේ අඟල් 8 කේක් ට්‍රේ එකක්. මේකට අඟල් 7 කේක් ට්‍රේ එකකුත් ගන්න පුළුවන්. මංගාව ඒ වගේ ට්‍රේ එකක් නැහැ. මංගාව තියෙන අඟල් 7 ට්‍රේ එකක්. ඉතින් මම ඒක තමයි කේක් බැටර් එක දාන්නේ. හරිම ලේසි. blend කරගත්ත කේක් බැටර් එක අපි මේකට දාගන්න. ඉතින් මම මගේ chocolate cake එක දැන් බේක් වෙන්න දාලා තියෙන්නේ. මේක අංශක 180ට විනාඩි 20ක් මම මගේ oven එකේ බේක් කරන්න දාලා තියෙන්නේ. ඊට කලින් විනාඩි 5ක් preheat කරලා තියෙන්නේ oven එකේ. ඉතින් ඔයගොල්ලෝ oven එකත් එක්ක වෙනස් වෙන්න පුළුවන්. පොඩ්ඩක් වෙලාව check කරලා බලලා cake එක ගන්න පුළුවන්. දැන් අපේ chocolate cake එක හැදුවම අපිට පොඩි chocolate icing එකක් වගේ එකක් තියන්න එපා. ඉතින් අපි ඒකත් චුට්ටක් හදාගමු. එතකොට chocolate cake එකේ රස අපි බලමු මේකට අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා මුලින්ම. අපිට ඒ සඳහා අවශ්‍ය වෙනවා fresh milk ග්‍රෑම් 100ක්, cocoa powder ග්‍රෑම් 50ක්, ඒ වගේම icing sugar ග්‍රෑම් 50ක්. මේ අපි එහෙනම්
චොකලට් කේක් එක දාන්න. රස ක්‍රීම් එක හදමු. ඉතින් මම මගේ මිල් ටික දාපු මේ භාජනයේම තමයි ගන්න. ඔයගොල්ලන්ට පුළුවන්. ඔයගොල්ලන්ට ගෙදර තියෙන ඕන භාජනයක් පාවිච්චි කරන්න. හැබැයි මේ වගේ හෑන්ඩ් වික්ස් එකක් ඔයගොල්ලන්ට අවශ්‍ය වෙනවා. මේකට දැම්මා. ඒ වගේම අපි අයිසින් සීනි ටිකත් අපි මේකට දාලා ඊළඟට අපේ කොකෝ පවුඩර් ටික. ඔයගොල්ලන්ට මේකට කැමති නම් ලුණු චුට්ටක් එකතු කරන්න පුළුවන්. ඒක කැමති නම් නැත්තම් මේ තුන විතරක් ඇති. මේ වගේ හොඳින් මේක විස්ක් කරගන්න. අපිට හරිම ලේසියෙන් මේ කේක් එක හදන්න. මොකද විනාඩියක් වගේ යන්නේ. ඒ කියන්නේ අපි අමුද්‍රව්‍ය ටික ගෙදර තියෙනවා නම් මේ ටික හරියට කිරලා ලෑස්ති කරගත්තාම බ්ලෙන්ඩ් එකට දැම්මා. තප්පර 10යි 15යි බ්ලෙන්ඩ් කරා. කේක් එක බේක් වෙන්න යන විනාඩි 30 තමයි ඉතින් යන්නේ. ඒ වගේම ඉතින් මේ ක්‍රීම් පේස්ට් එක හදන්නත් ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඔක්කොම ටික එකට දැම්මා. මේ වගේ වික්ස් එකකින් කලවම් කරා. කේක් එක බේක් වුණාට පස්සේ අපිට තියෙන්නේ මේක කෙලින්ම කේක් එකට දාන්න. ඉතින් හරිම ලේසියෙන් ටක් ගාලා ඉක්මනින් පුංචි අයට ඕනේ කිව්ව ගමන් හදලා දෙන්න පුළුවන්. ගෙදර සාමාන්‍ය කේක් දැන් හැමෝගෙම කේක් බඩු නම් නැති වෙන්නේ නැහැ. හැමෝම බටර් කේක් එකක් හරි ගෙදර හදනවානේ. ඉතින් බීටර් එකක් නැති වුණත් අපිට ටක් ගාලා ඉක්මනින් මේ වගේ රස කේක් එකක් හදා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ තමයි අපේ ක්‍රීම් එක එන්නේ. ෆ්‍රෙෂ් මිල්ක්, icing sugar, cocoa powder. හරිම ලේසි. මෙන්න මේ ගානට ආවම විස්ක් කරලා ඇති. හරි එහෙනම් චොකලට් කේක් එක උඩින් දාන ක්‍රීම් එකත් මම හදාගෙන තියෙනවා. ඉතින් කේක් එක බේක් වුණාම මේකත් දාලා අපි කොහොම බලමු ෆිනිෂින් එක කොහොමද කියලා. ඉතින් මේ තමයි ඉක්මනින් හදාගන්න බ්ලෙන්ඩ් එකේ හදාගත්ත අපි චොකලට් කේක් එක. ඉතින් අපි මේකට දැන් අපි හදාගත්ත ක්‍රීම් එක උඩින් දාලා ලස්සන කරගමු. මේක ඉතින් අපි නෝමල් හදන කේක් එක වගේ නෙමෙයි. අපිට ඉක්මනින් හවස තේ වෙලාවකට කන්න හදා ගන්න පුළුවන් කේක් එකක්. ලේසියෙන් ඉක්මනට හදා ගන්න පුළුවන් විදියක් තමයි මම ඔයගලන්ට මේ කියලා දුන්නේ. ඔයගලන්ට මම පහළ ලින්ක් එක දාන්නම්. නෝමල් අපි හදන හරි විදියටම චොකලට් කේක් එක වෙලාව හැමදේමත් එක්කම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකේ. මේ තිනේ මම හදාගත්ත රසම රස චොකලට් කේක් එක. ඉතින් මේක ඇවිල්ලා මම ඔයගොල්ලන්ට කියලා දුන්නේ හවස තේ බොන වෙලාවට කන්න ලේසියෙන් අපිට බ්ලෙන්ඩ් එකේ හදා ගන්න පුළුවන් පොඩි ස්නැක් එකක් විදියට ගන්න පුළුවන් කේක් එකක්. ඉතින් මේ වගේ කේක් එකක් හවසකට හදලා රස බලලා මටත් කියන්න කමෙන්ට් කරලා කොහොමද කියලා. ඉතින් ආයෙ දවසක තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.